දැන් විහාංගි, එතන පොඩි කතන්දරයක් තියෙනවා. හරිද? සචින්දුව දන්නවද? ඔව්. කොච්චර කාලයක් තිස්සේ දන්නවද? අවුරුද්දක්. අවුරුද්දක්. මොකද්ද එයා ගැන ඔයාට තියෙන ආකල්පය? හොඳ කෙනෙක්. හොඳ කෙනෙක්. හොඳ අයව අපි ජීවිතේට ලං කරගන්න ඕනේද නැද්ද? ජීවිතේට ලං කරගන්න ඕනේ. ලං කරගන්න ඕනේ. හැබැයි ඉතින් හොඳ වුණාට මදි නේද? අපේ හිතට කැමති වෙන්න ඕනේ, හිතට සෙට් වෙන්න ඕනේ නේද? සචින්දු ඔයාට ආදරෙයිලු. ඔයා මොකද කියන්නේ? මං කැමති නෑ.